දෙවුරම් වෙහෙරට යන්න එන්න ඇති බුදුන් වඳින්නට ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ. බුදුහාමුදුරු අපිත් දකින්නැති බණත් අහන්නැති ඒ.